ඔන්න ඉතින් අද අපි ස්පෙෂල් ඩේ එකකට ස්පෙෂල් සෑන්ඩ්විච් එකක් හදන්න තමයි යන්නේ. එහෙනම් බලමු කොහොමද මේ සෑන්ඩ්විච් එක හදන්නේ කියලා. ඉතින් අපි බටර් ටිකක් මේ විදිහට පෑන් එකකට දාගෙන සොසේජස් ටිකක් බෙද ගන්න තමයි යන්නේ. මම අද විතර දෙකක් ගත්තා මේ සෑන්ඩ්විච් එක හදාගන්න. මේ රස අනුව ගම්බිරිස් ලුණු ටිකක් ඕගොල්ලෝ එකතු කරගන්න විතර මිශ්‍රණයට. අද අපි විශේෂයෙන්ම සෑන්ඩ්විච් එකට එකතු කරගන්නේ අලිකැට පේර. අපි පාන් පෙත්තේ අනිත් පැත්ත टोस्ट කරගන්න ඕනේ. හරි අපි දැන් කලින් සාදාගත්තු ඔම්ලට් මිශ්‍රණය එකතු කරගන්න ඕනේ. කොන්ෆර්මේ විදිහට ලුණු තක්කාලි එකතු කරගන්න. ගෝවා ටිකත් ලස්සනට එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට තීරු විදිහට උගන්ට සොසේජස් ටිකත් එකතු කරගන්න පුළුවන්. ඒකෙම මොසරෙල්ලා චීස් මම එකතු කරගන්න අපේ සෑන්ඩ්විච් එකට. ඒ වගේම කන්න පුළුවන් කපාගත්තු අවමිරිස් එකතු කරගන්න. අපි සෑන්ඩ්විච් එකට විශේෂයෙන්ම එකතු කරගන්නේ අලිකැට පේර. උගන්ට පුළුවන් මයොනීස් ටිකත් එකතු කරගන්න. තක්කාලි සෝස් ටිකත් අපි එකතු කරගත්තා. ඉතින් අද අපි හදාගත්තු ස්පෙෂල් සෑන්ඩ්විච් එක හදාගෙන ඉවරයි. ඉතින් අද අපි ස්පෙෂල් සෑන්ඩ්විච් එක හදලා ඉවරයි. ඔයගොල්ලොත් අනිවාර්යයෙන්ම හදලා බලලා රස විඳින්න. ඉතින් සිපුරුදු පරිදි ඔයගොල්ලෝ මේ වීඩියෝ එකේ අලුත් අත්දැකීමක් ලබා ගත්තා නම්
එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම අපිත් එක්ක ආදරෙන් රැඳී ඉන්න. තවත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙයි. මම ඔයගොල්ලන්ගෙන් සමු ගන්නම්. ගිහින් එන්නම්. ටේක් කෙයාර් බයි.